ආයිබෝන් සුබ දවසක්. TechGarage YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබ්බ වීඩියෝ එකක් තමයි අද අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ Apple ID එකක් කොහොමද හරියට recovery කරගන්නේ කියලා. ඉතින් recovery කරගන්නවයි කියලා මම ඔයගොල්ලන්ට අදහස් කරන්නේ හිතන්න ඔයාගේ Apple ID එකේ ඔයාගේ username එක නැත්නම් password එක අමතකුණා කියලා. ඉතින් ඒ වගේ වෙලාවක ඔයාට පුළුවන් මේ මම අද කියලා දෙන ක්‍රමය හරහා ඔයාගේ account එක ඔයාගේ යටතට ආයි ගන්න. ඉතින් මම දැන් ඉන්නේ Apple ගේ වෙබ්සයිට් එකේ. ඉතින් මේ විදිහට තමයි ඒගොල්ලන්ගේ page එක තියෙන්නේ. ඉතින් සාමාන්‍ය විදිහට අපිට මෙතනට Apple ID එක ගහලා log වෙන්න පුළුවන්. ඉතින් ඔයා දැන්ටම Apple ID එක හෝ password එක දන්නේ නැත්නම් මේ පල්ලෙහා තියෙන forget Apple ID or password කියන එකට යන්න. ඉතින් ඒකට ගියාට පස්සේ ඔයාගේ page එක load වෙයි. ඉතින් මේ page එකේ අපිට අහනවා password එක දන්නේ නැත්නම් අපි Apple ID එක දෙන්න කියලා. ඉතින් හිතන්න මට Apple ID එකක් මතක නැහැ කියලා නේ. එතකොට අපිට පුළුවන් මේ look it up කියන එකට යන්න. ඉතින් එතකොට මට ඒ කියන්නේ මම Apple ID එක හදද්දි දීපු first name last name ඒක දීපු email address වගේ දේවල් එයා basic details ටික මේ විදිහට අහනවා. ඉතින් මේ විදිහට අහපු basic details ටික හරියට දෙන්න බලා ගන්න. මොකද මෙතනින් details ටික වැරදුනොත් ඔයාට කාගේ account එක හරියට recovery කරගන්න බෑ. ඉතින් ඔයා ඇත්ත details නැත්නම් හරි account එකක් විදිහට ඔයාගේම details දාලා හදපු account එකක් නම් ඔයාට ලේසියෙන්ම මේ step ටික follow කරලා ඔයාගේ account එක recovery කරගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම මම දීපු first name ටිකයි last name ටිකයි දීලා මම මෙතන form එක fill කරනවා. ඉතින් මේ විදිහට details ටික fill කළා මම continue button එක press කරනවා. ඊට පස්සේ අපිට කියනවා ඔයාගේ Apple ID එක හොයාගත්තා. ඔයාගේ නමෙන් ඔයාගේ Apple ID එකක් තියෙනවා කියලා. ඉතින් go to account කියන එකට ගියාට පස්සේ අපිට ආයි අපේ Apple ID එකට log වෙන්න කියනවා. ඉතින් ඒ කියන්නේ අපිට දැන් එතනින් අපි හොයාගත්ත දෙයක් තමයි අපේ මේ නමෙන් Apple ID එකක් තියෙනවයි කියන එක. හරි. ඊළඟට මම කරන්නේ ආයි මෙතන forget password දීලා මම අර හොයාගත්තු Apple ID එක මෙතනට දෙනවා. මම ඒ විදිහට Apple ID එක දීලා continue press කරනවා. continue කරාට පස්සේ අපි ඒ account එක හදලා දීපු phone number එක මෙතනින් අපෙන් ඉල්ලනවා. ඉතින් ඒක අග ඉලක්කම් දෙකක් විතරයි මේගොල්ලෝ පෙන්නන්නේ. අපේ හරියටම phone number එක දුන්නොත් අපිට මෙතනින් ඊළඟ step එකට යන්න පුළුවන්. ඉතින් මම phone number එක දීලා continue press කරනවා. continue press කරලා පස්සේ අපිට කියනවා මෙන්න මේ step තුනෙන් අපිට කැමති එකක් කරා අපේ account එක recovery කරගන්න පුළුවන්. අපිට පුළුවන් අපි දැනට අපේ Apple ID එක log වෙලා ඉන්න අපේ device එකක් තියෙනවා නම් ඒ device එකට message එකක් ගෙන්නගෙන ඒකේ code එක අපිට දීලා අපේ account එක හදාගන්න පුළුවන්. හිතන්න නැත්නම් ඔයාගේ Apple ID එක ඔයාගේ family account එකකට link කරලා තිබ්බනම් නැත්නම් family members ලව add කරලා තිබ්බනම් ඔයාට ඒ ක්‍රමයට ඔයාගේ account එක recovery කරගන්න පුළුවන්. නැත්නම් ඔයාට Apple Store එකක් කරා ඔයාගේ iOS device එක unlock කරගන්න පුළුවන්. නැත්නම් password එක reset කරගන්න පුළුවන්. ඉතින් මේ option එකක්වත් අපිට කරගන්න බැරි නම් අපිට පුළුවන් මේ පල්ලෙහා තියෙන can't use any of these option කියන එකට යන්න. ඉතින් ඒකට ගියාට පස්සේ මෙතනින් අපෙන් ඉල්ලන්නේ අපේ ඇත්ත details ටික මෙතන වෙන්නේ manual process එකක්. ඒකට දවස් කිහිපයක් යන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අපි මේ විස්තර ටික අපිට හරියට fill කරලා දෙන්න බැරි නම් අපිට පුළුවන් මෙතනින් අපේ Apple ID එක reset කරගන්න. ඉතින් මෙතනින් අපෙන් කියනවා අපේ phone number එකට ආපු code එක දෙන්න කියලා. මගේ phone එකට ආපු reset code එක මම මේ විදිහට enter කරලා මම continue කරනවා. continue කරාට පස්සේ අපේ email address එකට එවපු code එකත් මෙයා මෙතනින් ඉල්ලනවා. ඉතින් ඒ code එකත් මම මේ විදිහට දෙනවා. මේ විදිහට අපි details ඔක්කොම දුන්නට පස්සේ මේ විදිහට ඒගොල්ලෝ අපිට ඉක්මනින්ම අපේ password එක reset කරන්න ක්‍රමයක් අපේ email එකට හරි phone number එකට හරි එයා මොකක් හරි අපව contact කරගන්න පුළුවන් විදිහකට මේ හැම details එකම අපේ phone එකට මෙයා ඒගොල්ලෝ අපේ account එක reset කරන ක්‍රමයක් Apple company එකෙන් අපිට support එකක් ගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට පුළුවන් අපිට Apple ID එකක් අපි දන්නේ නැති Apple ID එකක් recovery කරගන්න. ඉතින් ඒ විදිහට අපි recovery කරගත්ත Apple ID එක අපිට සාමාන්‍ය විදිහට අපේ device එකට add කරලා use කරගන්න පුළුවන්. ඉතින් මම අද කියලා දීපු මේ ක්‍රම ටික use කරලා ඔයාලට පුළුවන් ඔයාගේ
ඩිවයිස් එකේ තියෙන Apple ID එක හරියට රිකවරි කරගන්න. ඉතින් මේ එක ක්‍රමයකින්වත් ඔයාගේ ඩිවයිස් එකේ Apple ID එක රිකවරි කරගන්න බැරි වුණොත් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. අපි බලමු පුළුවන් විදිහකට ඔයාගේ Apple ID එක රිකවරි කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වගේ අලුත්ම වීඩියෝස් ඔයාලා හැමදාම බලන්න කැමති නම් මතකතු අපේ channel එක subscribe කරලා ඊට අපේ තියෙන bell icon එක click කරගන්න. එතකොට මේ වගේ වීඩියෝස් upload කරපුවාම notification එකකින් බලා ගන්න පුළුවන්. මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හමුවන බලාපොරොත්තු වෙන අද රොබෙන් සමු ගන්නවා. සුබ දවසක්.